iBoan කියලා පිළිගන්නවා සියලු දෙනාම අදත් SL Notes YouTube channel එකෙන් ගෙන අලුත් වීඩියෝ එකට. ඉතින් මේ මම ගෙනෙන්න බලාපොරොත්තු වෙන්නේ අපේ විභාග කරන නාංගිලා මල්ලිලාට මම අරගෙන ආපු Q&A series එකේ episode number 4 එක. ඉතින් අපේ FB page එකට ප්‍රශ්නයක් යොමු කරලා තිබ්බා පාස් පේපර් එකක් කරන්න ගත්තට පස්සේ ඒ ප්‍රශ්න කිරීමේ අපහසුතාවයක් තියෙනවා ඒකට මොකද කරන්න ඕනේ කියලා. ඉතින් මේ පාස් පේපර් එකක් කරන්න හරි මොඩල් පේපර් එකක් කරන්න හරි ඔයාට පේපර් එකකට මුහුණ දෙනකොට හරියට උත්තරයක් ගලප ගන්න බැරි නම් ඒකට හේතු කාරණා කිහිපයක් තියෙන්න පුළුවන්. පළවෙනි හේතු කාරණාව තමයි අදාළ තියරි. ඒ කියන්නේ විෂය නිර්දේශයට අදාළ තියරි කොටස් පිළිබඳව අඩු දැනුම. ඊළඟ එක තමයි ඔයාට ප්‍රශ්න කරලා පුරුද්දක් නැතිකම. ඒ කියන්නේ ඔයා තියරි පාඩම් කරාට ඔයා ප්‍රශ්න වලට උත්තර ලියලා මේකට පුරුද්දක් නැති වෙන්න පුළුවන්. තුන්වෙනි කාරණාව තමයි අනවශ්‍ය ලෙස ඔයා මානසික ආතතියකට ලක් වෙලා ඉන්නවා වෙන්න පුළුවන්. ඉතින් මේකෙදි මම එපිසෝඩ් නම්බර් 3 එකේදී කතා කරා අර ටොපික්ස් ටිකක් ලියාගෙන ඒ ටොපික්ස් වලට අදාළව තියරි කොටස් ටිකයි පාස් පේපර් ප්‍රශ්න ටිකයි බලන්න කියලා. ඉතින් ඒ එපිසෝඩ් එක ඔයගලන්ට බලන්න පුළුවන් ලින්ක් එක දාලා තියෙනවා. නැත්නම් channel එකේ ඒ playlist එකට ගිහිල්ලා ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් මේ විදිහට අදාළ තියරි කොටස් ටික අදාළ මාතෘකාවලට අදාළව තියරි ටිකයි පාස් පේපර්ස් ටිකයි බලනකොට අර මම කිව්ව ප්‍රධාන ගැටලු දෙකෙන්ම ඔයගලන්ට මිදෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ තියරි දැනුම හැදෙනවා. ඒ වගේම පාස් පේපර්ස් ප්‍රශ්න ටිකත් ඔයාට ඒකම කෙරෙනවා. ඉතින් යම් කිසි ආකාරයකට ඔයාට තියරි කොටස් අවබෝධ කරගන්න නොහැකියාවක් තියෙනවා. යම් කිසි තියරි කොටසක් පිළිබඳව ඔයාට තේරෙන්නේ නැත්නම් ඔයාට පුළුවන් ඔයාගේ ගුරුවරයාත් එක්ක දැන්මම සාකච්ඡා කරන්න. මොකද මේ කාලේදී සාකච්ඡා කරොත් තමයි ගැටලු ඔයාට විසඳ ගන්න පුළුවන් වෙන්නේ. ඒ විදිහට ගුරුවරයාත් එක්ක නැත්නම් ඔයාගේ විෂය කරුණු ටිකක් හොඳින් දන්න යාළුවෙක් එක්ක කතා කරලා මේ දේවල් निराකරණය කරගත්තොත් මේ තියරි කොටස් වල දැනුම ඇති කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ආසන්නම විභාගයේ ඉඳලා අවුරුදු 5ක් 10ක් විතර ආපස්සට තියෙන පාස් පේපර්ස් ටික ඔයාලට කරන්න පුළුවන් නම් කීප වතාවක් මේ පාස් පේපර්ස් කරොත් එහෙම ඒ පේපර් එකක් කරනකොට තියෙන ඒ රිද්මයත් ඔයාලට ඇති කරගන්න පුළුවන්. එතකොට මේ ප්‍රශ්න වලට පිළිතුරු ලියන එක ඔයාලට ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. තුන්වෙනි කාරණාව තමයි ඔයා අනවශ්‍ය ලෙස මානසික ආතතියකට ලක් වෙලා ඉන්නවා නම් ඔයාට මේ පිළිතුරු ගලප ගන්න පොඩි අපහසුයක් තියෙන්න පුළුවන්. ඉතින් මේකට කරන්න තියෙන්නේ දැන් ඉඳලම මේ යම් කිසි කාලයක් තියෙනවා වගේ විභාගයට මේ නිසා ඔයාලට දැන් ඉඳලම breathing exercise එකක් නැත්තම් කියන්නේ භාවනා ක්‍රමයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් විනාඩි 10ක් විතර දවසකට විනාඩි 10ක් විතර ඔයා පාවිච්චි කරොත් මේ සඳහා ඒක ඉතාමත්ම වැදගත් වෙනවා. මොකද ඔයා මේ සෙල්ලම කරන්න වගේ මොලයත් එක්ක මේ නිසා ඔයාගේ ප්‍රධානම ටාගට් එකට යන්න නම් ඔයා හොඳින් ඔයාගේ මානසික ඒකාග්‍රතාවය හදා ගන්න ඕනේ. ඉතින් මේ කාලේදී ඔයාට පුළුවන් breathing exercise එකක් කරන්න. ඒ පිළිබඳව මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකත් ඔයගලන්ට බලන්න පුළුවන්. මේ විදිහට මානසික ඒකාග්‍රතාවය ඇති කරගන්න දවසකට විනාඩි 10ක් ඔයාගේ මනස වෙනුවෙන් කැප කරන්න. මොකද මානසිකත්වය අපි හොඳින් තියාගත්තොත් තමයි අපිට විභාගයට ලියලා හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි ඔයාට යම්කිසි ගැටලුවක් निराකරණය කරගන්න අමාරු නම්, ඒ කියන්නේ ඔයාගේ මානසික ගැටලුවක් ඔයාට निराකරණය කරගැනීමේ අපහසුතාවයක් තියෙනවා නම්, ඔයාට මේකට පිළිතුරක් සොයා ගැනීම අපහසුතාවයක් තියෙනවා නම් හොඳම දේ තමයි දැම්මම මානසික වෛද්‍යවරයෙක් ළඟට හරි මානසික උපදේශකවරයෙක් ළඟට හරි ගිහිල්ලා ඒ ගැටලුව සාකච්ඡා කරන එක. අනිවාර්යයෙන්ම විභාග කාලය තුල දෙමව්පියන් එක්ක කතා කරන්න, යහළුවන් එක්ක කතා කරන්න, ඒ වගේම සහෝදරයන් එක්ක කතා කරන්න, එදිනෙදා වැඩ ටිකත් ඒගොල්ලත් එක්ක එකතු වෙලා කරගන්න උත්සාහ කරන්න. අර විභාගය කියලා එක තැනකට කොටු වෙලා ඉන්න හදන්න එපා. එතකොට ඔයා අනවශ්‍ය ලෙස මානසික ආතතියකට ලක් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ ප්‍රශ්න ඔයාලට තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදියට දාන්න පුළුවන්. නැත්නම් SL Notes FB page එකට ගිහිල්ලා මේ ප්‍රශ්න යොමු කරන්න පුළුවන්. ඒවට පුළුවන් විදියට උත්තර දෙන්න මම උත්සාහ කරනවා. ඉතින් මේ වීඩියෝ එක යාළුවෝ අතර share කරන්න. ඒ වගේම channel එක subscribe කරලා bell button එකත් click කරන්න අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.